Hi, welcome back to everything with Sapna. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Dr Rashel vitamin C brightening and anti-aging soothing gel එකේ ingredients review එක ගැන. ඒ කියන්නේ මේ නිෂ්පාදනයේ පාවිච්චි කරලා තියෙන අමු ද්‍රව්‍ය වලින් අපේ ශරීරයට වෙන්නේ මොන වගේ දෙයක්ද? මේක අපිට පාවිච්චි කරන්න හොඳයිද? results ලැබෙයිද? මෙන්න මේ වගේ කරුණු ගැන තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලාගෙන ඉන්න ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මේ වගේම වීඩියෝස් දිගටම බලන්නට channel එක subscribe කරන්න, notification bell එක on කරන්න, දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. හරි. ඉතින් ඔයා vitamin C product එකක් මිලදී ගන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාට රැවටෙන්නේ නැතුව හරියට results ලැබෙන vitamin C product එකක් තෝරගන්නේ කොහොමද කියන එක ගැන මම වෙනමම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකට අදාළ link එක මම පහළ description box එකට වගේම comment box එකට දාන්නම්. ඉතින් මේ වීඩියෝ එක බලපු නැති කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් මේක චුට්ටක් බලලා ඉන්න. මොකද මේ වීඩියෝ එකේ තමයි මේ ගැන පැහැදිලි විස්තරයක් අන්තර්ගත වෙන්නේ. ඉතින් අද කරන්න යන්නේ ingredients review එකක්. ඒ නිසා ඒක බලපු නැති කෙනෙකුට ඇතම් කරුණු මිස් වෙන්නට ඉඩ තියෙනවා. දැන් එහෙනම් අපි කතා කරමු මේ නිෂ්පාදනය පිළිබඳව වැඩිදුර විස්තර. ඉතින් මුලින්ම අපි බලමු මේකේ නම. මේකේ නම ආවේ Dr Rashel vitamin C brightening and anti-aging soothing gel. ඊට අමතරව පැත්තකින් ලකුණු කරලා දීලා තියෙනවා 99ක් කියලා. ඉතින් මේකේ දාලා අදහස ගත්තම මේකෙන් කියවෙන්නේ මේක පාවිච්චි කිරීම තුළින් අපේ ස්කින් එක බ්‍රයිට් කරන්න. ඒ කියන්නේ දීප්තිමත් කරන්න දායක වෙනවලු. අපේ ස්කින් එකේ තියෙන ඩාර්ක් ස්පොට්ස්, hyperpigmentations තත්ත්ව පාලනය කරන්නත් මේකට හැකියාවක් තියෙනවලු. ඊළඟට මේක පාවිච්චි කිරීම තුළින් අපේ ස්කින් එක යම් තාක් දුරකට වයසට යන එක පාලනය කරගන්නත් පුළුවන්ලු. ඉතින් මේ කරුණු ගැන අපි වැඩිදුර විස්තර පසුවට කතා කරමු. දැන් අපි බලමු මේක පාවිච්චි කරන්නට පුළුවන් මොන මොන අවස්ථාවන් සඳහාද කියලා. පළවෙනි දේ තමයි මේක අපිට අපේ නියපොතු හයිඩ්‍රේට් කරන්න පාවිච්චි කරන්න පුළුවන්ලු. ඒ කියන්නේ අපේ නියපොතු වේලිලා තියෙනවා නම් ඒ වේලිච්ච ගතිය නැති කරන්න අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් කියන දේ. සාමාන්‍යයෙන් නම් අපි පාවිච්චි කරන්නේ මොනවද? එක කියුටිකල් බාම් එකක් පාවිච්චි කරනවා, නැත්නම් කියුටිකල් ඔයිල් එකක් පාවිච්චි කරනවා නේද? ඉතින් මේගොල්ලෝ කියන්නේ මේවා වෙනුවට අපිට මේකෙන්ම ටිකක් ඇප්ලයි කරලා ඒ නේල්ස් වල තියෙන ඩ්‍රයි ගතිය පාලනය කරගන්නට හැකියාවක් තියෙනවා කියලා. ඉතින් දෙවෙනි අවස්ථාව තමයි අපි සාමාන්‍යයෙන් නම් මේකප් එකක් දාන්න කලින් මේකප් ප්‍රයිම් එකක් ඇප්ලයි කරනවානේ. ඉතින් මම පෞද්ගලිකව ප්‍රයිම් එක වෙනුවට ඇප්ලයි කරන්නේ මගේ ඩේ ක්‍රීම් එක. ඉතින් මේගොල්ලෝ කියනවා මේකප් ප්‍රයිම් එකක් වෙනුවට ඔයගොල්ලන්ට මේ සූතින් ජෙල් එක පාවිච්චි කරන්න පුළුවන් කියලා. හරියට මම මගේ ඩේ ක්‍රීම් එක ඇප්ලයි කරනවා වගේ. හරි. එතකොට ඊළඟ අවස්ථාව තමයි අපිට මේක අපේ ස්කින් එක සූත් කරන්න, සුවපත් කරන්න පාවිච්චි කරන්න පුළුවන් කියන දේ. තවත් මේගොල්ලෝ කියනවා අපේ ස්කින් එකට විතරක් නෙමෙයිලු අපේ හෙයා එක ස්මූත් කරන්න, අපේ හෙයා එක සිනිඳු කරන්නත් මේක පාවිච්චි කරන්න පුළුවන් කියන දේ. ඉතින් ඔයගොල්ලන්ට ඒ විදිහට හෙයා ජෙල් එකක් විදිහට මේක ඕනනම් පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට ඔයගොල්ලන්ගේ ඇස් ටිකක් විඩාවටපත් වෙලා තියෙනවා නම් ඔයගොල්ලන්ට විඩාවටපත් වෙච්ච ගතිය අයින් කරලා හොඳ කූලින් ඉෆෙක්ට් එකක් ලබා ගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්ලු. ඔයගොල්ලන්ගේ ලිප්ස් මොයිස්චරයිස් කරන්න පාවිච්චි කරන්න පුළුවන්ලු. තවත් ගත්තම පිරිමි ළමයින්ට ආෆ්ටර් ෂේවින් ජෙල් එකක් විදිහට මේක පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවලු. ඊළඟට කියනවා අපිට මේක බොඩි මොයිස්චරයිස් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්ලු. ඒ කියන්නේ සාමාන්‍ය අපි බොඩි ලෝෂන් එකක් ඇප්ලයි කරනවා වගේ මේක අපිට අපේ අත් කකුල් වලත් ගන්න පුළුවන් කියන දේ. ඊළඟට අවසාන වශයෙන් කියන අපිට මේක මොයිස්චරයිසින් ෆේෂියල් මාස්ක් එකක් විදිහට ඇප්ලයි කරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ අපිට මේක මාස්ක් එකක් විදිහට ටිකක් ඝනකමට මූණේ ඇප්ලයි කරලා විනාඩි 10ක් විතර ගිහිල්ලා සාමාන්‍ය ආකාරයට රිමූව් කරගන්න පුළුවන් කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. හරි. ඉතින් තවත් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ඕන වැදගත් කරුණක් තමයි මෙතන ලේබල් කරලා දීලා තියෙනෝනේ 99ක් කියලා නේද? ඉතින් ගොඩක් දෙනෙක් වරදවා වටහා ගන්නවා මේ 99ක් කියන්නේ ඇස්කෝබික් ඇසිඩ් එහෙම නැත්නම් විටමින් C 99ක් මේ තුල අන්තර්ගත වෙනවා කියන දේ කියලා. ඉතින් මේකෙන් අදහස් වෙලා තියෙන්නේ ඒක නෙමෙයි. හදිසියෙපත් යම්කිසි නිෂ්පාදනයක් තුළ විටමින් C 99ක් ගැබ් වෙලා තියෙනවා නම් ඒ නිෂ්පාදනයේ ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එක ගත්තාම පළවෙනි ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට ඒ විටමින් C වල මොකක් හෝ ඩෙරිවේටිව් එකක් තමයි අන්තර්ගත විය යුත්තේ. ඉතින් මේක ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එක ගත්තාම පළවෙනි ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට තියෙන ඇක්වා. හරි. එහෙනම් දැන් අපි මේ නිෂ්පාදනයේ ඉතිරි කරුණු ගැන කතා කරන්න පටන් ගමු. ඉතින් මේ නිෂ්පාදනය ගත්තාම මේකේ එන්නේ non comedogenic product එකක් විදිහට නෙමෙයි. ඉතින් අපේ සමේ සිදුරු යම් ප්‍රමාණයකට හෝ අවහිර වීමට මේ තුලින් හැකියාවක් තියෙනවා. නමුත් මේක oil free
ලයිට් වේට් සහ ඇලෙන ගතියකින් තොර නිෂ්පාදනයක් විදිහටලු නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව මේකේ ඇල්කොහොල් පිළිබඳවත් කිසිම සඳහනක් නැහැ. ඒ වගේම ෆ්‍රේග්‍රන්ස් නම් ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඒ දේවල් වලට අමතරව මේක ඇත්තටම එන්නේ විටමින් C නිෂ්පාදනයක් විදිහටනේ. ඉතින් විටමින් C නිෂ්පාදනවල අපි අමතර කරුණු කීපයක් පිළිබඳව සලකා බලනවා. ඉතින් අපි සලකා බලන පළවෙනි කරුණ තමයි මේකට පාවිච්චි කරලා තියෙන විටමින් C ස්ථායි තත්ත්වයේ පවතින එකක්ද? ඒ වගේම මේ විටමින් C වල ක්‍රියාකාරීත්වය ආරක්ෂා කරගන්න ඒක ස්ථායි තත්ත්වයේ පවත්වාගෙන යන්න අමතර ඇන්ටිඔක්සිඩන්ට්ස් පාවිච්චි කරලා තියෙනවද? ඊළඟට තුන්වෙනි කරුණ මේ නිෂ්පාදනයේ pH අගය අපේ සමට අනුරූප වන ආකාරයට සකසලා තියෙනවද? එතකොට හතරවෙනි කරුණ මේකට අමතර වර්ණකාරක පාවිච්චි කරලා තියෙනවද? ඊළඟට පස්වෙනි කරුණ මේක එන ක්‍රීම් කන්ටේනර් එක විනිවිද පේන එකක්ද වගේ කරුණ පිළිබඳවත් අපි මෙතනදී සලකා බලනවා. ඉතින් මේ තරමටම දේවල් අපි මේ විටමින් C නිෂ්පාදන ගැන සොයලා බලන්නේ විටමින් C එහෙම නැත්නම් L-ascorbic acid කියන ඒ ඉන්ග්‍රේඩියන්ට් එක ඉතාමත් අස්ථායි. ඉක්මනටම ඔක්සිඩයිස් වෙලා ඒකේ ක්‍රියාකාරීත්වය තොර වෙලා යන නිසා. ඉතින් යම්කිසි නිෂ්පාදනයක් අපි මිලදී ගන්නවා නම් ඒකේ ක්‍රියාකාරීත්වයෙන් තොර වෙලා තිබ්බොත් එමේ ඇක්ටිව් ඉන්ග්‍රේඩියන්ට් එක අපි ඒක පාවිච්චි කරලා තේරුමක් නැහැනේ. හරි ඉතින් දැන් ඔයගලන්ට පේනවා මේකට පාවිච්චි කරලා තියෙන විටමින් C ප්‍රභේදය සාමාන්‍ය ascorbic acid වලට වඩා ස්ථායි. නමුත් අමතර ඇන්ටිඔක්සිඩන්ට්ස් ගැන නම් කිසිම සඳහනක් නැහැ. නමුත් මේකට පාවිච්චි කරලා තියෙන orange juice extract එක තුළ ඇන්ටිඔක්සිඩන්ට්ස් ගබඩා වෙලා තියෙන්නට ඉඩකඩක් තියෙනවා. pH අගය පිළිබඳවත් සඳහනක් නැහැ. artificial colors නම් පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම කන්ටේනර් එක තරමක් පාරාන්දයි. දැන් අපි ingredient list එක බලමු. මේ product එකේ total ingredients 16ක් අඩංගු වෙනවා. ඒ අතුරින් bad ingredients දෙකක් අඩංගුයි. ඒ දෙකම preservatives. ඒ කියන්නේ නිෂ්පාදනයේ කල් තියා ගන්නට පාවිච්චි කරලා තියෙන පරිරක්ෂක ද්‍රව්‍ය දෙකක්. අමතරව moderate ingredients 5ක් අන්තර්ගත වෙනවා. මම moderate ingredients ලෙස නිල් පාටින් දක්වන්නේ මෙහි අඩංගු වෙලා තියෙන යම් කිසි කෙනෙකුට කලාතුරකින් හෝ අසාත්මිකතාවයක් පෙන්විය හැකි ingredients ගණන. එතකොට මේ නිෂ්පාදනය තුළ විටමින් C ඉන්ග්‍රීඩියන්ට් එක අඩංගු වෙන්නේ 7 වෙනියට. දැන් මම කොළ පාටින් දක්වලා තියෙන්නේ මේ නිෂ්පාදනය තුළ අපේ ස්කින් එකේ සිදුරු යම් ප්‍රමාණයකින් අවහිර වීමකට දායක වෙන ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඉතින් මතු පිටින් බලනකොට නම් මේ විදිහට ඇත්තටම එක ඉන්ග්‍රීඩියන්ට් එකයි අපේ සමේ සිදුරු අවහිර වෙන විදිහට අපිට හඳුනා ගන්නට හැකි වෙන්නේ. නමුත් මේ perfumes කියන වචනය තුළ ඉන්ග්‍රීඩියන්ට්ස් කීයක් අඩංගු වෙනවද? එතකොට ඒ තුලත් comedogenic ingredients පවතිනවාද කියන එක ගැන අපිට හරි අදහසක් ගන්නට අමාරුයි. ඉතින් දැන් ඔයගොල්ලෝ මේකේ අන්තර්ගතය ගැන දැක්කනේ. ඉතින් මේකේ හැම ලොකු ඉන්ග්‍රීඩියන්ට්ස් ගොඩාක් නම් අන්තර්ගත වෙලා නැහැ. නමුත් සූතින් ජෙල් එකක් විදිහට මේක ඕනම කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලෝ මේක ඇප්ලයි කරලා සාමාන්‍ය විටමින් C ප්‍රොඩක්ට් එකක් අපි ඇප්ලයි කරලා බලාපොරොත්තු වෙනවා ඉක්මනටම අපේ සමය පැහැය වැඩි කරගන්න පුළුවන් අපිට සුදු වෙන්න පුළුවන් කියලා. ඉතින් එහෙම ෂණික රිසල්ට් නම් මේක පාවිච්චි කිරීම තුලින් ලබා ගන්නට හැකි වෙයි කියලා මම නම් හිතන්නේ නැහැ. ඊළඟට මේක පාවිච්චි කරන්නට පුළුවන් අනිකුත් අය ගත්තොත් එහෙම ඔයාලට තියෙන සෙන්සිටිව් ස්කින් එකක් නම් මේගොල්ලෝ කියලා තියෙනවා අපේ සමේ සංවේදී ස්ථානවල පවා මේක ඇප්ලයි කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ නිසාම සෙන්සිටිව් ස්කින් එකක් තියෙන කෙනෙකුටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අනිවාර්යෙන්ම පාවිච්චි කරන්න කලින් පැච් ටෙස්ට් එකක් කරලා ඉන්න. මොකද මොඩරේට් ඉන්ග්‍රීඩියන්ට්ස් කිහිපයකුත් මෙහි අන්තර්ගත වෙලා තියෙන නිසාම. ඊළඟට ඔයාට ඕපන් පෝස් තත්වයක් තියෙනවා නම් ඔයාට ඒකට පිළියමක් විදිහට මේක පාවිච්චි කරලා තේරුමක් නැහැ. ඒකට හේතුවක් තමයි මේකෙන්නේ non comedogenic product එකක් විදිහට නෙමෙයි. අනිත් එක තමයි මේක තුළ ඔයගොල්ලන්ගේ ඕපන් පෝස් තත්ත්වය අඩු කරන්නට, ඒ පෝ සයිස් එක අඩු කරන්නට අවශ්‍ය වෙන ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් නම් කිසිම දෙයක් අන්තර්ගත වෙලා නැති එක. ඊළඟට ඔයාට තියෙන acne prone එහෙම නැත්නම් acnes දැනටමත් හොඳටම තියෙන ස්කින් එකක් නම් ඔයාට ඇක්නිස් තත්ත්වය පාලනය කරගන්න, ඇක්නිස් අඩු කරගන්න මේක පාවිච්චි කරන්න බෑ. නමුත් සාමාන්‍යයෙන් මේක ජෙල් ටයිප් එන එකක් නිසා සූතින් ජෙල් එකක් විදිහට මේක ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මුළු මූණෙම එකපාරට ගන්න එපා. සාමාන්‍ය යම් තැනක ගාලා බලන්න ඔයාට මේක හරියනවද නැද්ද කියලා. මොකද අපි මොන ප්‍රොඩක්ට් එකක් කෙනෙකුට රෙකමන්ඩ් කරත් කෙනාගෙන් කෙනාට ස්කින් ටයිප් එක වෙනස් වෙනවා. ඉතින් ඒක ගාලම බලන්න ඕනේ තමන්ගේ සමට මොන විදිහටද ඒක බලපාන්නේ කියලා. ඊළඟ කොටසේ තමයි bleaching damage තියෙන අය. ඉතින් bleaching damage තියෙන අය සූතින් ජෙල් එකක් ගැන බලාගෙන ඉන්නම නම් මම පෞද්ගලිකව කියන දේ තමයි ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ විටමින් C ප්‍රොඩක්ට් එකකට යන්නේ නැතුව ගොඩාක් හොඳයි
ඇලෝවේරා ජෙල් එකකට හරි සීවීඩ් ජෙල් එකකට හරි යනවා නම්. ඉතින් ඊළඟ කාරණා තමයි මෙහි අඩංගු වෙලා තියෙන 15 වෙනි ඉන්ග්‍රීඩියන්ට් එක. මේක අපි සාමාන්‍ය ව්‍යවහාරයේදී yellow 5 විදියට හඳුන්වනවා. මේක ලෝකේ ගත්තාම ඊටම සුළු රටවල් ප්‍රමාණයක මේ වෙනකොට තහනම් කරලා තියෙනවා. ඒ නිසාම මං කියන්නේ ඔයගොල්ලෝ yellow 5 අඩංගු වෙලා තියෙන නිෂ්පාදන ඇස් වටේට ඔයගොල්ලන්ගේ lips වලට ගානේ නැතුව ඉන්නවා නම් වඩා හොඳයි. අපේ safety එකට ඒක හොඳයි කියලා. ඊළඟට preservatives ගැන කතා කරොත් එහෙම මෙහි parabens අඩංගු වෙලා තියෙනවා. ඉතින් ඒක තමන්ගේ කැමැත්ත අනුව ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. මොකද මම ඊට කලිනුත් මේ ගැන කියලා තියෙනවා. parabens වලට විවිධාකාරී මතභේද තියෙනවා. තවම කොහෙවත් සම්පූර්ණයෙන්ම මේක ඉවත් කරන්න කියලා මම දැකලා නැහැ. ඉතින් parabens වලින් තහනම් කරපු parabens වර්ගයක් තියෙනවා. නමුත් මෙහි අඩංගු වෙලා තියෙන්නේ ඒ විදිහට තහනම් කරපු paraben එකක් නෙමෙයි. ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව ඔයගොල්ලන්ට මේ parabens තියෙන නිෂ්පාදන පාවිච්චි කිරීමේ අවස්ථාවක් තියෙනවා. ඊළඟට ඔයගොල්ලෝ මේ Dr Rashel නිෂ්පාදන මිලදී ගන්නකොට ඔරිජිනල් නිෂ්පාදනයක්ම මිලදී ගන්න, විශ්වාසනීය තැනකින්ම මිලදී ගන්න. ඔරිජිනල් Dr Rashel නිෂ්පාදනය කරන්නේ දැන් චයිනාවල විතරයි. ඒ නිසා ඔයගොල්ලෝ චීනයේ නිෂ්පාදිත නිෂ්පාදනයක්ම මිලදී ගන්නට වග බලා ගන්න. ඉතින් ගොඩක් දෙනෙක් අහනවා මිලදී ගන්නට විශ්වාසනීය තැනක් කියන්න කියලා. සාමාන්‍යයෙන් මට පෞද්ගලිකව රෙකමන්ඩ් කරන්න පුළුවන් තැනක් තමයි cosmetic.lk එක. මේක paid promotion එකක් නෙමෙයි. ඔයගොල්ලෝ වරදවා වටහා ගන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට එතනින් හරි එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ කැමති වෙන තැනකින් purchase කරන්න පුළුවන්. ඉතින් ඔයා ටිකක් ඉක්මනට ප්‍රතිඵල ගන්න බලාගෙන එතකොට vitamin C කියන ingredient එක මතම පදනම් කරගෙන යම්කිසි product එකක් හොයනවා නම් vitamin C නිෂ්පාදනයක් හොයනවා නම් මං හිතන්නේ ඔයාට the ordinary එකේ ලොකු range එකක් එනවා vitamin C. එතනින් නිෂ්පාදනයක් තෝරා ගන්නත් පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක නත් චුට්ටක් බලන්න ගිහිල්ලා. ඉතින් එතකොට ඔයගොල්ලන්ට තියෙන වෙනස්කම් හොඳට අඳුර ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ නිෂ්පාදනයේ ඔයගොල්ලන්ට විටමින් C ප්‍රොඩක්ට් එකක් විදිහට මොනතරම් දුරකට සාර්ථකත්වයක් ගෙනෙයිද කියන එක ගැන හරියට කියන්න බෑ. ඒක පාවිච්චි කළම තමයි බලන්න ඕනේ. ඉතින් පාවිච්චි කරපු කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න ඔයගොල්ලන්ගේ අත්දැකීම් ගැන කියලා. ඉතින් මං හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්නට ඇති කියලා. එහෙනම් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් එනකම් ඔයගොල්ලෝ පරිස්සමට ඉන්න. Bye bye. See you guys.